වර්නිස් කිචන් YouTube channel එකට අදත් ඔයගොල්ලෝ හැමදිනම ගොඩක් ආදරෙන් පිළිගන්නවා. මම අද ඔයාලට කියලා දෙන්න යන්නේ කෘත්‍රිම රසකාරක පැකට්ටුව නැතුව ගොඩක් රසට ලස්සනට සොයා මීට් කරි එකක් හදාගන්න විදිහ. ඉතින් ඔයගොල්ලෝ ගොඩක් දෙනෙක් දන්න අපි සොයා මීට් එක ඔයද්දී ඒකේ තියෙන අමතර රසකාරක පැකට්ටුව නොදැම්මොත් සොයා මීට් එක කන්න පුළුවන් තරම් රසට එන්නේ නැහැ. ඉතින් ඔයාලට පේන්න ඇති සොයා මීට් පැකට්ටුවක අමතර රසකාරක පැකට්ටුවේ රස උද්දීපකාරක එමනම් E621 ඊට අමතරව ස්වභාවික රස සමාන එළවලු රසය ඒ වගේ විවිධ කෘත්‍රිම රසකාරක වර්ග තියෙනවා. ඉතින් ඔයාලා දන්නවා ඒ කාණ්ඩේ රසකාරක වර්ග අනිවාර්යෙන් පිළිකා ඇති කරන්න බලපානවා කියලා. ඒ නිසා ඔයගොල්ලෝ මේ රසකාරක පැකට්ටුව පාවිච්චි කරන්න එපා. මම අද ඔයාලට කියලා දෙන්න රසකාරක පැකට්ටුව නැතුව ගොඩක් රසට සොයා මීට් උයා ගන්න විදිය. මෙතන මම අරගෙන තියෙනවා සොයා මීට් ග්‍රෑම් 90ක පැකට් එකක්. ඒක මම මේ විදියට භාජනිකට දාගන්නවා. ඊළඟට මම සොයා මීට් ටික වැහෙන මට්ටම වෙනකම් වගේ නටන උණු වතුර එකතු කරගන්නවා මේ විදිහට. දැන් මම මේ සොයා මීට් එකට ලුණු කුඩු තේ හැඳි කාලක්, ඒ වගේම කහ කුඩු තේ හැඳි කාලක්, මිරිස් කුඩු තේ හැඳි කාලක් වගේ එකතු කරගන්නවා. එකතු කරලා මේ විදිහට හොඳින් මිශ්‍ර කරගන්නවා. දැන් මම මේක ලිපේ තියලා විනාඩි 3-4ක් හොඳින් තඹ ගන්නවා. අපි සොයා මීට් එකට ලුණු ඒ වගේම මිරිස් කුඩු වගේ දාලා තඹ ගත්තාම සොයා මීට් කෑලි ඇතුළට හොඳින් ලුණු සැර අල්ල ගන්නවා. ඒ අතර මම ලොකු ලුණු ගෙඩි කාලක් වගේ හීනෙට ලියා ගන්නවා මේ විදිහට. ඊළඟට මධ්‍යම ප්‍රමාණයේ තක්කල් ගෙඩි භාගයකුත් මේ විදිහට හීනෙට කපා ගන්නවා. ඒ වගේම ලොකු මිරිස් කරල් එකක් මෙන්න මේ විදිහට දිග අතර කපා ගන්නවා. පොඩි මිරිස් කරල් නම් දෙකක් වගේ පාවිච්චි කරන්න. ඉතින් ඔයා අද නම් මුලට මගේ වීඩියෝ බලන්න ඔයගොල්ලෝ ආදරෙන් මගේ channel එකට පිළිගන්නවා. ඒ වගේම ඔයා මාව තාම subscribe කරන්න විතරක් මේ වීඩියෝ එකට පල්ලෙහෙන් තියෙන රතුපාට subscribe button එක සහ ඒ ළඟින්ම තියෙන පුංචි bell icon එක click කරන්න. සොයා මීට් ටික විනාඩි 3-4ක් හොඳින් තඹගෙන ඊළඟට මම මේ විදිහට පෙරා ගන්නවා වතුර ටික. ඊළඟට මේක චුට්ටක් නිවෙන්න ඉඩ හරිනවා. සොයා එක අල්ලන්න පුළුවන් මට්ටම නිවුණාට පස්සේ වැඩිපුර තියෙන වතුර බේරලා මම ඉවත් කර ගන්නවා සොයා ටික. දැන් මම මේ සෝයා එකට මිරිස් කුඩු තේ හැඳි එකක් එකතු කරනවා. ඒ වගේම කහ කුඩු තේ හැඳි කාලක් එකතු කරනවා. ඊට අමතරව කොත්තමල්ලි කුඩු තේ හැඳි භාගයක් එකතු කරනවා. ඊළඟට මම මේකට කළු කුඩු තේ හැඳි එකක් එකමාරක් වගේ එකතු කරනවා. ඊට අමතරව සූදුරු කුඩු තේ හැඳි කාලක් එකතු කරනවා මේ විදිහට. ඒ වගේම රසය බලලා තව ලුණු එකතු කරන්න. දැන් මම මේ ඔක්කොම මේ විදිහට හොඳින් මිශ්‍ර කරනවා. ඉතින් සුපුරුදු විදිහටම වීඩියෝ එකට අදාළ සම්පූර්ණ රෙසිපි එක වීඩියෝ එකට පල්ලෙහාට තියෙන ඉන්ෆෝ බොක්ස් එකේ තියෙනවා. එතනින් රෙසිපි ගන්න ඕගොල්ලෝ. මේ ටික මේ විදිහට හොඳින් මිශ්‍ර කරලා තවත් විනාඩි 15ක් වගේ මැරිනේට් වෙන්න පැත්තකින් තියෙනවා. දැන් මම භාජනයක් ලිපෙන් තියලා පොල් තෙල් මේස හැඳි එකක් වගේ එකතු කරගන්නවා. තෙල් ටික හොඳින් රත් වුණාට පස්සේ මම අබ ටිකක් මේ විදිහට එකතු කරලා පුපුරන්න ඉඩ හරිනවා. ඊළඟට මම තෙලට කපාගත්ත සුදු ලුණු බික් 3ක් සහ පොඩි එඟුරු කෑල්ලක් එකතු කරලා ඒක හොඳින් බැදෙන්න ඉඩ හරිනවා. එඟුරු සුදු ලුණු හොඳින් බැදුනට පස්සේ ලියාගත්ත ලුණු ටික එකතු කරනවා මේ විදිහට. ඒත් එක්කම අමු මිරිස් ටිකත් එකතු කරනවා. දැන් මම මේ එකතු කරන්නේ කරපිංචා සහ රම්පේ. ඊළඟට මම හීනෙන් ලියාගත්ත වියලි මිරිස් කරා දෙකක් වගේ මේකට එකතු කරගන්නවා. දැන් මේ ටික මේ විදිහට හොඳින් මිශ්‍ර කරගන්නවා. ඒත් එක්ක මම මේ භාජනයේ මිරිස් කුඩු තේ හැඳි කාලක් වගේ එකතු කරලා ඒක හොඳින් බැදෙන්න ඉඩ හරිනවා. මිරිස් කුඩු මේ විදිහට බැදලා එකතු කරපුවාම අපේ සොයා මීට් ටික ලස්සන පාටක් එනවා. ඒ වගේම රසයත් වැඩි වෙනවා. ඔයාලට මිරිස් කුඩු වෙනම බැදලා හරි එකතු කරන්න පුළුවන්. ටෙම්පරාදුව හොඳ සුවඳක් එන බැදෙද්දි මම මැරිනේට් කරගත්ත සොයා මීට් ටික මේකට දාගන්නවා. දැන් හොඳින් මිශ්‍ර කරලා විනාඩි 2-3ක් වගේ මේ විදිහට උඩින් වහලා තියෙනවා. ගොඩක් කියලා වහලා තියන්න එපා, සොයා මීට් ටික අඩි අල්ලන්න පුළුවන්. ඒ අතර මම පොඩි කුරුඳු පොතු කෑල්ලක් ඒ වගේම කරඳමුන් කරාබු නැටි එකක් මේ විදිහට කබලේ බැද ගන්නවා. මේ ටික යන්තමින් බැදීගෙන ඉදි මම ඔලුව හාල් ටිකක් එකතු කරනවා මේ විදිහට. ඔලුව හාල් ටිකත් යන්තමින් බැදුනට පස්සේ මම මේක ලිපෙන් ඉවත් කරලා රස්නේ පිටින්ම හොඳින් අඹර ගන්නවා. මේක සියුම් පවුඩර් එකක් වෙනකන් හොඳින් මේ විදිහට අඹර ගන්න ඕනේ. සොයා මීට් එක තෙලෙන් විනාඩි 2-3ක් විතර තැඹුණාට පස්සේ මම මේකට පොල් කිරි එකතු කරනවා. මම මෙතන පොල් කිරි කෝප 3 කාලක් වගේ එකතු කරනවා. ඉතින් ඔයාලට ග්‍රේවි එක වැඩියෙන් ඕන නම් වැඩියෙන් කිරි එකතු කරන්න. ඒත් එක්කම මම මේකට ගම් මිරිස් ටික එකතු කරනවා මේ විදිහට.
දැන් මේ ටික මේ විදිහට හොඳින් මිශ්‍ර කර ගන්න ඕනේ. ඊළඟට මම මේකට සේඹලා ටිකක් ඒ වගේම ලියාගත්ත තක්කාලි ටික එකතු කරනවා. සෝයා මින්ට් එක හොඳින් තැම්බුණාට පස්සේ මම අඹරේ ගත්ත කුළුබඩු ටික එකට දානවා. දාලා මේ විදිහට හොඳින් මිශ්‍ර කරනවා. දැන් ඔයාලට පේනවා ඇති අපේ සෝයා මින්ට් එකේ ගොඩක් ලස්සන පාටක් තියෙනවා කියලා. ඒ වගේම මේකේ හොඳ සුවඳක් මේ වෙලාවේ තියෙනවා. කුළුබඩු පවුඩර් එක හොඳින් සෝයා එකට මිශ්‍ර වුණාට පස්සේ මම සෝයා කලිපෙන් ඉවත් කර ගන්නවා. ඉතින් ඔයාලට පේනවා ඇති අපේ සෝයා මින්ට් එක දැක්ක කෙනෙක්ට කන්න ආස හිතෙන විදිහට තියෙනවා. ඒ වගේම මේකේ හොඳ රසයක් තියෙනවා. අපි කෘත්‍රිම රසකාරක එකතු කරේ නැහැ කියලා නැහැ. අපේ ස්වභාවික කුළුබඩු වලින් මේක හොඳින් රසවත් වෙලා තියෙනවා. ඔය ආයිත් සෝයා මින්ට් ඔයද්ද මෙන්න මේ ක්‍රමයට හදලා බලන්න පවුලේ ගොඩක් ආසාවෙන් කයි. ඒ වගේම අනිත් අයත් බලන්න මේ වීඩියෝ එක ෂෙයා කරන්න. අපි මේ වගේ තවත් අලුත් වැදගත් රසවත් වීඩියෝ එකකින් ආයේ හම්බ වෙමු.